සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් අපි වෙනදට කේක් හදනකොට බටර් දානවා. බටරට දානවට වඩා අපි අනිවාර්යයෙන්ම බිත්තර දානවා. ඉතින් මම අද බටර් බිත්තර නැතුව ඒ වගේම කිරි දාන්නේ නැතුව විනාගිරි දාලා තමයි මම අද මේ කේක් එක හදන්නේ. ඉතින් අපි බලමු විනාගිරි දාලා ගෙදර තියෙන අමුද්‍රව්‍ය දාලා රසමරස කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 260යි සීනි ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. මේ සීනි ටික මම හොඳට කුඩු කරගෙන තියෙන්නේ. චොකලට් පවුඩර් ග්‍රෑම් 40ක් අරන් තියෙනවා. විනාගිරි අපිට ඕන වෙනවා තේ හැන්දක්. තෙල් මේසි හැඳි 4ක් ඔයාලට පුළුවන් ඕන තෙල් జాතියක් පාවිච්චි කරන්න. මම අද මේ අරන් තියෙන්නේ පොල් තෙල්. ඒ වගේම මම මෙතන අරන් තියෙනවා ලුණු. මොකද අපි මේකට බටර් පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් ලුණු තේ හැඳි භාගයට වඩා පොඩ්ඩක් අඩුවෙන් තමයි මම අරගෙන තියෙන්නේ. ඒ වගේම බේකින් පවුඩර් තේ හැඳි එකමාරක් ඕන වෙන අපිට. වැල්ල තේ හැඳ වතුර මිලිලීටර් 220ක්. ඉතින් මම මුලින්ම කරන්නේ අපේ මේ පාන් පිටි ටිකෙන් ටිකක් මේ විදිහට දා ගන්නවා. ඊළඟට සීනි ටිකක් මේ විදිහට දාගෙන ඊට පස්සේ චොකලට් කුරු මේ විදිහට දා ගන්නවා. දාලා මම මේ ටික හොඳට හලා ගන්නවා. මේ විදිහට අපි මේ ටික ඔක්කොම මිශ්‍රණය වෙන විදිහට කවලම් කර ගන්න ඕන. ඉතින් මම දැන් මෙතනට සීනි මේස හැන්දක් එකමාරක් විතර තමයි එකතු කරේ. ඉතිරි සීනි ටික මම මේකට එකතු කරගන්නේ නැහැ. ඉතිරි ටික මම පස්සේ එකතු කරගන්නවා. මම දැන් මේ විදිහට හදාගන්නේ අපේ චොකලට් කුඩුයි ඒ වගේම පාන් පිටි ටිකයි තමයි. මම පළවෙනි පාර මේ විදිහට හදාගත්තට පස්සේ මම දැන් මේකට බේකින් පවුඩර් මේ හැඳි භාගයක් ඒ කියන්නේ තේ හැඳි එකමාරක් මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගත්තට පස්සේ මම දැන් මේ ටික දින සැරේට තමයි මේ හදන්නේ. ඉතින් ඔයාලා මේ වෙලාවේදී සීසී සංසක 180ට oven එක විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න දාන්න. ඉතින් මේ විදිහට හොඳට හදාගත්තට පස්සේ මම ඒක පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මම වෙනම භාජනයක් අරගෙන මේකට අපේ ඉතුරු සීනි ටික මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ මම මේකට අපේ තෙල් මේසෙ හැඳි 4 මේ විදිහට දාලා මේ ටික මේ විදිහට හොඳට කවලම් කරගන්න ඕන. ඉතින් මේක මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මම අපේ වතුර මිලිලීටර් 220ම මේකට එකතු කරගෙන මේකට අපේ ලුණු ටිකත් මම දැන් දාගන්නවා. මම මේකෙදි ලුණු දාන්නේ මොකද අපි මේක හදන්නේ බටර් දාලා නෙමෙයි තෙල් දාලා. ඉතින් ඒක නිසා තමයි මම එහෙම ලුණු ටිකක් මේකට එකතු කරන්නේ. ඉතින් මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මම දැන් මේකට වැල්ල තේ හැන්දක් එකතු කරනවා. වැල්ල ටිකක් මේ විදිහට දාගත්තට පස්සේ මම අපේ පිටි මිශ්‍රණේ ටිකෙන් ටික මේ අපේ තෙල් වතුර මිශ්‍රණයට මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් ඔන්න මම දැන් මගේ අන්තිම පිටි ටිකත් මේ විදිහට දාලා කවලම් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේ මිශ්‍රණය ටිකක් හදයි. ඒක නිසා මම මේකට දැන් වතුර මේස හැඳි 3ක් විතර මේ විදිහට එකතු කරගන්නවා. වතුර මේස හැඳි 3 එකපාරම දාගන්න එපා. මොකද මිශ්‍රණයේ තද ගතිය අඩු වෙන තමයි අපි මේ විදිහට වතුර දාගන්නේ. මේ විදිහට කවලම් කරගත්තා පස්සේ මම මේකට විනාගිරි මේස හැඳි භාගයක් එහෙම නැත්නම් තේ හැඳි එකමාරක් මේ විදිහට එකතු කරගන්නවා.
ඉතින් ඔන්න දැන් අපේ කේක් බැටර් එක අපි හදාගෙන ඉවරයි. මම අද අරන් තියෙන්නේ අඟල් 8 ට්‍රේ එකක්. ඉතින් මම ගත්ත ට්‍රේ එක ඇලුමිනියම් නිසා මම මේ විදිහට දාගත්තා පොළ ටිකක්. ඉතින් ඔයාලට පුළුවන් ඔයිල් පේපර් පාවිච්චි කරන්නේ නැතුව මේක හදන්න යටට විතරක් ඔයිල් පේපර් එකක් දාලා හදන්න පුළුවන්. non stick pan එකක් තියෙනවා නම්. ඉතින් මම මේ කොළවල මේ විදිහට තෙල් ටිකක් ගාගෙන තියෙන්නේ. මම දැන් ඒකට අපි මේ කේක් බැටර් එක ගා ගන්නවා. මේ විදිහට දාගත්ත පස්සේ මම මේක දෙතුන් වතාවක් මේ විදිහට ටැප් කරගන්නවා. දැන් මම මේක සෙල්සියස් අංශක 180 විනාඩි 30ත් 45ත් අතර කාලයක මේක බේක් කරගන්න ඕන. ඉතින් මේ වෙලාව ඔයාලගේ oven එකේ හැටියට වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම උෂ්ණත්වයත් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම oven එකක් නැති කෙනෙක්ට ඔයාලට පුළුවන් මේක හුමාලියෙන් හදාගන්න. එහෙමත් නැත්නම් ඔයාලා දන්නා අපි ලිපේ හදන විදිහ. ලිපේ හදන විදිහටත් ඔයාලට පුළුවන් මේ කේක් එක ගොඩක් රසට හදාගන්න. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ කේක් එක. ඉතින් මේක දැන් හොඳටම නිමිලා ඉවරයි. දැන් ඔයාලට මේකෙන් කෑල්ලක් කපලා පෙන්නන්නම්. මේ විදිහට උඩ මේ විදිහට තිබ්බට ඔයාලට පේනවා ඇති මේකේ පොඩ්ඩක්වත් මගේ අතේ ඇලෙන්නේ නැහැ. කියන්නේ උඩ ටික හයියට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ කේක් එක අපි අර වෙන්දට හදන කේක් වගේම තමයි සොෆ්ට් එකට තියෙනවා. ඉතින් ඒ වගේම හරිම රසයි. මම අද මේකට සීනි ග්‍රෑම් 200ක් දාගත්තට ඔයාලට පුළුවන් මේකට තව ටිකක් සීනි වැඩි කරගන්න. ඉතින් මේ හදපු කේක් එක මේ විදිහට හැදුවහම ඔයාලට පුළුවන් මේක දියවැඩියාව තියෙන කෙනෙක්ට උනත් මේක කන්න දෙන්න. මොකද මේකේ සීනි ටිකක් අඩු නිසා පෑන් රස ගතිය අඩුයි. ඉතින් උදේ කෑමකට එහෙම නැත්නම් තේ කපුණු වෙලාවකට එහෙම හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් කේක් එකක් තමයි මම අද ඔයාලට කියලා දුන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පොන්චි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාගේ වටිනා කමෙන්ට් එකත් පහලින් දාගෙන යන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝස් දැනගන්න ඕන නම් ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන් පහතේ subscribe button එක ක්ලික් කරලා ඊළඟට තියෙන bell icon එකත් press කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.